සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් IT බකට් YouTube channel එකට. ඉන්ටර්නෙට් කියන්නේ අපි හැම කෙනෙක්ම හැම වෙලාවකම වගේ යූස් කරන සර්විස් එකක්. මේ ඉන්ටර්නෙට් එක වැඩියෙන්ම ස්පීඩ් එකෙන් අපිට පාවිච්චි කරන්න පුළුවන් වයර්ලස් කනෙක්ෂන් එකකදීද වයර්ඩ් කනෙක්ෂන් එකකදීද? අද අපි කතා කරමු මේ ගැන. channel එක subscribe කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරලා ලෑස්ති වෙන්න. අද අපි බලමු වැඩියෙන්ම ස්පීඩ් බ්‍රවුසිං තියෙන්නේ වයර්ඩ්ද වයර්ලස්ද කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. රයිට්, මං කලින් කිව්වා වගේ අද අපි බලමු වයර්ලස් කනෙක්ෂන් එකදී කොහොමද ඉන්ටර්නෙට් ස්පීඩ් එක එන්නේ සහ වයර්ඩ් කනෙක්ෂන් එකදී කොහොමද ඉන්ටර්නෙට් ස්පීඩ් එක එන්නේ කියලා. රයිට්, මේක මං කරන්න බලාපොරොත්තු වෙන්නේ මම යූස් කරන්නේ SLT 4G රවුටර් එකක්. ඔයගලන්ට පේනවා ඇති මං 4G රවුටර් එකට ලොග් වෙලා තින්නේ 4G කනෙක්ෂන් එකක්. දැන් මම වයර්ලස් විදියට තමයි කනෙක්ටඩ් කියලා පෙන්නන්නේ. වයර්ලස් තමයි කනෙක්ට් වෙලා ඉන්නේ. සිග්නල් ස්ට්‍රෙන්ත් එකත් ෆුල් තියෙනවා. අපි බලමු මේ වගේ වෙලාවකදී කොහොමද ඉන්ටර්නෙට් බ්‍රවුසිං ස්පීඩ් එක එන්නේ කියලා. මම මෙතන Google එකේ ටයිප් කරන්නම් net speed ටෙස්ට් කියලා. net speed ටෙස්ට් කියලා ටයිප් කරාම අපිට සජෙෂන්ස් කිහිපයක් දෙනවා. මම එතනදී තෝරගන්නවා මෙන්න මේ speed test by Ookla කියන මෙන්න මේ speedtest.net කියන ලින්ක් එක ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් එනවා. right, මම මෙතනදී ඔයගලන්ට පේනවා ඇති මෙතන SLT කියලා සිලෙක්ට් වෙලා තියෙනවා. මම මෙතනදී මේක go කියන එක ක්ලික් කරාට පස්සේ එයා අපේ ස්පීඩ් එක මොන විදියට තියෙන්නේ කියලා ඩවුන්ලෝඩ් සහ අප්ලෝඩ් ස්පීඩ් එක මොන විදියට තියෙන්නේ කියලා මෙතනින් චෙක් කරලා කියනවා. ඕකේ, අපේ ඩවුන්ලෝඩ් ස්පීඩ් එක එයා මෙෂර් කරලා ඉවරයි. දැන් චෙක් කරන්නේ අප්ලෝඩ් ස්පීඩ් එක. right, අපේ ස්පීඩ් ටෙස්ට් එකේ රිසල්ට් එක ආවේ මෙන්න මේ විදියට. SLT 4G කනෙක්ෂන් එකක් වයර්ලස් කනෙක්ට් වුණාම අපේ ඩවුන්ලෝඩ් ස්පීඩ් එක 13.83 megabit per second සහ අප්ලෝඩ් ස්පීඩ් එක 3.48 විදියට තමයි මේකෙන් මෙෂර් කරලා පෙන්වන්නේ. right, අපි දැන් බලමු වයර්ඩ් කනෙක්ෂන් එකකදී කොහොමද මේ ස්පීඩ් එක පෙන්වන්නේ කියලා. ඕකේ, මම මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් මේ විදියට අරගන්නම්. එතකොට අපිට චෙක් කරලා බලද්දී ඒක ලේසි වෙයි. right, මේ තියෙන්නේ වයර්ලස් කනෙක්ෂන් එකකදී ස්පීඩ් එක. මම මේක මේ විදියටම මිනිමයිස් කරලා මෙහෙම තියාගෙන right, මම මේ page එක ආයිමත් හෝම් පේජ් එකට මාරු කරනවා. ඕකේ, මම මේක මිනිමයිස් කළා. දැන් මෙතනින් මම වයර්ලස් එකෙන් ඩිස්කනෙක්ට් වෙනවා. වයර්ලස් එකෙන් මේ විදිහට ඩිස්කනෙක්ට් වුණා. ඊට පස්සේ මම කේබල් එක ප්ලග් කරගන්නවා. ඕකේ, නෙට්වර්ක් කේබල් එකක් දැන් ප්ලග් කරගත්තා. ඔයගලන්ට පේනවා ඇති මෙතන Wi-Fi කනෙක්ෂන් එක ඩිස්කනෙක්ට් වෙලා ඊතර්නෙට් කියන එක තමයි ඔන් වෙලා තියෙන්නේ. ඕකේ, අපි බලමු කොහොමද වයර්ඩ් කනෙක්ෂන් එකකදී ස්පීඩ් එක එන්නේ කියලා. මේක ටික ඔටෝමැටිකලි සිලෙක්ට් කරන්න. ඕකේ, රයිට්, අපේ කනෙක්ෂන් එක දැන් අප් වෙලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති මෙතනින් වයර්ඩ් විදියට ඒක මාරු වෙලා තියෙනවා. අපි මෙතන බ්‍රවුස් කරලා බලමු. Google search එකත් බ්‍රවුස් වෙනවා. හරි, මම නැවතත් පරණ විදියටම net speed කියලා මෙතනින් සිලෙක්ට් කරගන්නම්. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති netspeedtest.net speedtest.net කියන මෙන්න මේ URL එක සිලෙක්ට් කරනවා. right, okay, අපිට නැවතත් මේ විදිහට ස්ක්‍රීන් එක ආවා. හරි, මම මෙතන go කියන එක මේ විදිහට සිලෙක්ට් කරනවා. right, go කියන එක සිලෙක්ට් කරාට පස්සේ එයා මෙන්න මේ විදිහට download speed එක සහ upload speed එක measure කරගන්න යන්නේ. right,
මේ තියන්නේ වයර්ඩ් කනෙක්ෂන් එකදී කොහොමද අපේ ඩවන්ලෝඩ් and අප්ලෝඩ් ස්පීඩ් එක කියලා. වයර්ඩ් කනෙක්ෂන් එකේදී ඩවන්ලෝඩ් ස්පීඩ් එක 15.96 Mbit/s ආසන්න වශයෙන් Mbit/s 16ක් විදියට, අප්ලෝඩ් ස්පීඩ් එක 3.45 Mbit/s විදියට තමයි අපිට රිසල්ට් එක ආවේ. රයිට්. අපි බලමු මේ තියෙන්නේ ඕකේ. මේ තියන්නේ අපේ වයර්ඩ් කනෙක්ෂන් එකකදී කොහොමද ස්පීඩ් එක සහ මේ තියන්නේ මම ගත්ත ස්ක්‍රීන් ෂොට් එක වයර්ලස් කනෙක්ෂන් එකේදී කොහොමද ස්පීඩ් එක පෙන්වන්නේ කියලා. ඔයගලන්ට පේනවා ඇති ඩවුන්ලෝඩ් ස්පීඩ් එක වයර්ලස් වලට වඩා වයර්ඩ් කනෙක්ෂන් එකේදී ස්පීඩ් එක වැඩි සහ අප්ලෝඩ් ස්පීඩ් එකේදී ඒ සමාන විදියට තමයි ස්පීඩ් එක මේ විදියට පෙන්වන්නේ. රයිට්. මට අවශ්‍ය වුණේ ඔයගලන්ට පෙන්වන්න පුංචි අයිඩියා එකක් දෙන්න. සාමාන්‍යයෙන් අපි හෙවි ටාස්ක් එකක් කරනවා නම් මොහරි විශේෂයෙන් ලොකු ඩවන්ලෝඩ් එකක් කරනවා නම් නෙට් එකේ ගොඩක් හෙවි ටාස්ක් විදියට වැඩ කරනවා නම් බෙස්ට් තින් වයර්ලස් වලට වඩා වයර්ඩ් කනෙක්ෂන් එකක් යූස් කරන එක. ඒකෙන් අපිට වැඩි ස්පීඩ් එකක් ගන්න පුළුවන්. රයිට්. මං හිතනවා ඔයගලන්ට අයිඩියා එකක් එන්න ඇති කියලා කොහොමද වයර්ලස් සහ වයර්ඩ් කනෙක්ෂන්ස් මේ විදියට වැඩ කරන්නේ කියලා. channel එක subscribe කරලා channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.